SL chop shop ඉතින් අපි සාමාන්‍යයෙන් කරන්නේ නැති වැඩක් කරා. Bajaj 3 wheeler එකක් fully restore කරලා full paint කරා. අපි අඩුයි කරනවා 3 wheelers. අපේ customer කෙනෙක් කිව්වා අපිට මේ ආගේ hotel එකේ දුවන වැඩට එහෙට මෙහෙට දුවන 3 wheeler එක හරියට මේ restoration එක කරගන්න ඕනේ කියලා. ඊට පස්සේ අපි මේක වැඩි කරා. මේක diesel 3 wheeler එකක්. right. ඔයාලා ගිහලා videos ටික බලන්න පොඩි මේක repair කරන restoration කරන videos ටිකක් තියෙනවා. පොඩි clips ටිකක් දාලා ඔක්කොම වගේ නෑ. ඊළඟ බලන්න කරන විදිහ. පටන් ගත්තා 3 wheeler එකක් diesel Bajaj 3 wheeler එක. ඉතින් මේක අපි full paint job එකක් කරන්න යන්නේ. ගලවන එකේ අපිට දාන්න බැරි වුණා වීඩියෝ එක මට ගන්න බැරි වුණා. ඇත්තටම පොඩ්ඩක් බිසි වුණා ඉන්න. දැන් මේ තත්ත්වෙට තියෙන්නේ ඔක්කොම කෑලි කරලා ගලවලා තියෙන්නේ 3 wheeler එක. පොඩ්ඩක් වෙනස් සීන් එකක් හින්දා ඒකෙත් වීඩියෝ එකක් කරද්දා කියලා හිතුවා. Bajaj diesel මේක ඇත්තටම ට්‍රක් එකක්. මේ හොටෙල් එකක වැඩ කරපු ෆ්‍රී විල් එකක්. දැන් අපි ඒගොල්ලන්ට හදලා අපි සම්පූර්ණ වීඩියෝ එක දානවා බලන්න. බලමු ඉස්සර කොහොමද යන්නේ කියලා. Gimana mereka lalu lima? Harus switching. Ilmu di dan ini. RE rear engine.
නෑ ඔව් ට්‍රයිල් එක ගියා. රමේයා. රයිට් මම හිතනවා ඔයාලා වීඩියෝ එක බැලුවා කියලා. උඩ ගොඩක් වීඩියෝස් මම දාලා තිබ්බේ නෑ. ඉතින් මේක සාමාන්‍ය 3 wheel එකක් වගේම තමයි එලවන්න තියෙන්නේ. මෙතනින් ගියර්ස් ටික දාගන්න තියෙනවා. ඊට පස්සේ ෆුවල් පෙන්නනවා. ඒ වගේම මේක අර මේ ඩීසල් ඉඳ හීටර් එකක් දීලා තියෙනවා. ඒක තියෙනවා බැටරි ඔයිල් ප්‍රෙෂර් ලයිට් නියුට්‍රල් එක පෙන්නනවා. ඊට පස්සේ ස්පීඩ් එක ඊට පස්සේ මේක තමයි මේක ඇදලා තමයි සෙල්ෆ් ස්ටාර්ට් එකකින් ස්ටාර්ට් කරන්න ඕනේ මේ බටන් එකෙන්. මේක ඇදගෙන මොකද half compressor ඊට පස්සේ මේක රිවර්ස් එකට දාන්න තියෙන්නේ උඩට ගියර් එක කඩලා මේක ඇදලා උඩට ගියර් එක කඩලා ඊට පස්සේ මේක තමයි ස්ටොප් එක. අපි POV drive එකක් දාලා බලමු කොහොමද කියලා. hand brake signal headlight dim full horn එක parking ඔක්කොම තියෙනවා. පෙට්‍රල් එක වගේ ලොකු පිකප් එකක් නැහැ. ඒ වුණාට මේකේ හොඳ බරක් අදින්න පුළුවන් අපිට. දැන් මේ පිටිපස්ස බක්කියක් දාලා එළවලු ඒ වගේ සෑහෙන බරක් අදින්න පුළුවන් 3 wheel එකක්. සාමාන්‍ය Bajaj 3 wheel එකකට වඩා මේකේ මේ වින් ස්ක්‍රීන් එකේම ලොකුයි. නෑ ඉතින් ආතල්ලක් තියෙනවා මේක. දැන් වැඩක් ගන්න පුළුවන් වාහනයක්. හයර් එලවලු. සාමාන්‍ය පොඩි බිස්නස් එකක් කරන කෙනෙක් නම් සෑහෙන වටිනවා. හැබැයි මම දන්න තරමින් නම් මේවා ලංකාවේ ගන්න අඩුයි. මේ Bajaj මොඩල් එක. දැන් මම දැකලා තියෙනවා මහේන්ද්‍රා එකෙන් නම් ගහලා තියෙනවා මේ ටයිප් එක. ඔයාලා දැක්ක ඇති මේක ඇත්තටම සෑහෙන ජරා වෙලා, දිරලා, පේන්ට් එක ෆේඩ් වෙලා තිබ්බේ. සෑහෙන ලොකු වැඩක් කරලා අපි මේ තත්ත්වයට ගත්තේ මේක. සද්දේ පොඩ්ඩක් ඩීසල් හින්දා සද්දේ ටිකක් වැඩි. ඒ අරින්නේ අවුලක් නැහැ හොඳට. ඉත වාහනේ. ෆස්ට් එකේ ලොකු පිකප් එකක් එන්නේ නැහැ. සෙකන්ඩ් එකට දාගන්න ඕනේ. ඒතකොට තමයි යන්නේ. ඩීසල් නම් වැඩ කරනවා අම්මා සුවඳට ඩීසල් වැඩ. සෑහෙන වැඩ කරනවා ඩීසල් වෙයි. ආයෙත් පොඩි වැඩ ටිකක් තියෙනවා. නම්බර් ප්ලේට් එක ගහන්න තියෙනවා. ඒ ටික ඉවර කරලා දාමු.
right switch off නියමයි දරමු තියනවා වාහනේ සුපිරි විකි ආජ් මම හිතනවා ඔයාලා වීඩියෝ එක එන්ජොයි කරා ඇති කියලා බැලුවා ඇති කියලා හිතෙනවා SL Chop Shop subscribe කරන්න share කරන්න